අඩෝ සෝරි වෙන්න ඕනේ බං. ඉතින් මේ වීඩියෝ රෙකෝඩ් කරද්දි බං මගේ මේකේ සවුන්ඩ් රෙකෝඩ් වෙලා නෑ බං. හරි ඉතින් බං අනිත් එක බං අනිවාර්යයෙන්ම මේ බ්‍රේව් ලිකින් චැනල් එකේ බං මං ඉස්සරහට වීඩියෝ දානවා. ඉතින් උඹලා බලන්න ලෑස්ති වෙන්න බං අනිවාර්යයෙන්ම. ඉතින් බං මේක ප්ලේ කරන ඇකවුන්ට් එක බං මගේ ඉංග්‍රීසි YouTube channel එකේ ඇකවුන්ට් එක බං. ඒකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගෙන එන අපි යමු වීඩියෝ එකට. හලෝ මචං බොක්කලා බොක්කලා. ඔන්න ඉතින් මචං අද ඇවිල්ලා තියෙන්නේ ඔයාලා හැමෝම දන්න ලංකාවේ CWR Minecraft server එකට. ඉතින් බං උඹලා කියපල්ලා මගේ ස්කින් එක ලස්සනයිද? ස්කයි බ්ලොක් තියෙනවා. ඕකේ අපි බෙඩ් වර්ස් එකක් ගමු බං. ඉතින් මං මේ මං දාගත්ත විතරයි බං Minecraft හරිද? ඕකේ හරි. ඕකේ ඒ අම්මට සිරි. අඩෝ ස්ලෑෂ් කැට් ඉන්නවා. හරි කොහොම හරි ස්ලෑෂ් කැට් උත් ඉතින් මතක් කරලා. අඩෝ මොකද බං මේ? හා මගේ සිග්නල් නැද්ද? ආ සිග්නල් තියෙනවා, සිග්නල් තියෙනවා. හලෝ හලෝ හලෝ, ආ මගේ යාළුවෙක් එනවද? කැමතිද මගේ යාළුවෙක් එන්න? ඕ ඔයා යාළුවෙක් වුණා. එන්න අපි මේ ගහමු, ගහමු. එන්න මයින්ක්‍රාෆ්ට් ගහමු. එන්න එන්න බෙඩ් වර්ස් එකක් ගහමු. 1v1 එකක් ගහමු. එන්නකෝ. අයියෝ බං දෙකින්වත් ඌ නම් බං. කෙල්ලෝ ඔහොමමයි බං. සෝලෝ ප්ලේ එකක් යන්ද? අඩෝ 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 කවුරුත් නෑ බං දෙකින්වත් බං. නෑ මං අයින් වෙන බං හිතුණා. ලස්සනද කියන්නේ ගයිස් ස්කින් එක ඈ. හරි බං ඉතින් උඹලා ගණන් ගන්න එපා බං. මේ ස්කින් එක බං මගේ බ්‍රේව් ලිකින් චැනල් එකේ ස්කින් එක නෙමෙයි බං. මේක මං අර හූස් මී කියලා මයින්ක්‍රාෆ්ට් ඉංග්‍රීසි චැනල් එක පටන් ගන්න ඉන්නවා බං. අන්න ඒ චැනල් එකේ ස්කින් එක තමයි මචං මේ. හලෝ හලෝ ඔයා මත් එක්ක යාළුවෙක් වෙනවද? යා කියන්නේ නෑ. හරි බං සිග්නල් පොඩ්ඩක් යයි බං. මොකද බං මං හච් අරන් හොට්ස්පොට් අරන් තියෙන්නේ අපේ තාත්තා ෆෝන් එකේ පොඩ්ඩක් ලැගි. හෙලෝ යන්කෝ මේකට. එයා කැමති නෑ බං. අයියෝ ඉඳකින්වත් බං. ආ අන්න එයා අරකට ගියා මං කියනවා. ඕකේ අපි යන්. හෙලෝ බ්‍රෝ. අඩෝ it's not මේ my neck. නෑ it's not mine MC. හරි මං දැක්කේ මයින් එක වගේ සෝරි කොල්ලෝ ඉතින්. ඔයා මේ වීඩියෝ එක බලනවා නම් මචං අනිවාර්යෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න හරිද? ඕකේ ඕකේ. ඉතින් මං මොකද කිව්වේ බං? ඉතින් හෝස් මේ චැනල් එකේ ගයිස් තාම එක වීඩියෝ එකක්වත් දැම්මේ නෑ. ඉතින් අනිවාර්යෙන් ඒකෙත් වීඩියෝ දානවා උඹලත් ඇවිල්ලා බලපල්ලා. ඉතින් ඒ කියන්නේ ඒක කරන බං මේ අපේ රටේ කට්ටියට විතරක් නෙමෙයි බං. ඒකේ මම තව දේවල් දානවා උඹලා දන්න දේවල් ගොඩක් දානවා බං. හරිද උඹලා ගණන් ගන්න එපා බං. ඇයි බං මට මෙච්චර ෂිෆ්ට් එක බලන්න පුළුවන් කියලා. මොකද බං මං වෙනම කීබෝඩ් එකක් නෙමෙයි බං පාවිච්චි කරන්නේ. මෙතන මං ගහන්නේ මගේ ලැප් එකේ කීබෝඩ් එකෙන්. හරිද? එකයි F5 එහෙම ඔබන්න නැත්තේ ගොඩක්. මොකද බං FN එක F5 එකයි ඔබන්න ඕනේ දෙකම බං. එන්නම කරුම යන්නේ බං. ඉතින් මං මේක ප්ලේ කරන්නේ 1.21.10 කියන වර්ෂන් එකෙන් මචල්ලා. මොකටද මේ තිබුණේ? අන්න හරි. ඉතින් බං එන්න කාලයකට පස්සේ ගේම් එකට ආපුවාම ගේම් එකේ මේ ගහන විදියත් අමතකයි බං. හරිද? අපි බලමු මේක දිනන්න පුළුවන් නේද බං? වැට්ටෙක් වගේ. අඩෝ කාලයකට පස්සේ ගහන ගේම් එකත් පරදුනාම මං නම් මෙච්චර කාලයක් බං බෙඩ් වර්ස් 1v1 වත් දිනලා නෑ. අපි බලමු ඈ දිනන්න පුළුවන් නේද කියලා. හරිද බං මේ අවස්ථාවේ කියන දේවල් උඹලා ගණන් ගන්න එපා. මොකද බං එක්සයිටින් බං පළවෙනි වතාවට බෙඩ් වර්ස් මැච් එකක් ගහද්දි. ඒ කියන්නේ එන කාලෙට පස්සේ බං අවුරුදු දෙකකින් විතර මයින්ක්‍රාෆ්ට් ඇල්ලුවේ නෑ බං. හරිද? ඊට පස්සේ ගහන එකකින් තමයි මචං මේ අපේ තාත්තා අලුත් ලැප් එකෙන් ගහන්නේ මොකද? බය වෙන්න එපා. ඒ නිසා වැඩිපුර කතා බතා එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඕකේ බොයිස් එහෙනම් අපි ලී ටික කොහොම ප්ලේස් කරගමු. අඩෝ කොහෙද බං ඔය ප්ලේස් වෙන්නේ? අවුලක් නෑ ප්ලේස් වුණේ නම් හරි තැනක. ඕකේ ඕකේ අර උඩ බෙඩ් එක කඩන්න දෙන්න බෑ ළමයි. හරි හරි. අයියෝ කැඩියා. කැඩියා කැඩියා. ඔව් කැඩිය කැඩිය පුතා අන්නේ හොඳ කොල්ලා. ඕකේ ඕකේ ඕකේ. ගමු ගමු අපිට බ්ලොක් ටිකක් අරගෙන අඩෝ අරු බ්‍රිජ් කරනවා නේව. ඔව් මං දැක්ක බ්‍රිජ් කරනවා වගේ කොල්ලා. හරිද බං මේකෙ ඉන්නේ ප්‍රෝ වැඩ්ඩෙක් ෂුවර් ඈ. මං මචං මේ අද තමයි මයින්ක්‍රාෆ්ට් ගහන්නෙත්. මයින්ක්‍රාෆ්ට් ගහන එකත් බං කාපුවාම තමයි හරිම දුකයි ශෝචනීයයි වීඩියෝ එක. හරි බං කෑපුවාම දුකම දුකයි බං. හරිද? මේ වීඩියෝ එක දාන්නෙත් නෑ බං මං. හරිද? මං අවුට් වුණොත් නම් දාන්නේ නෑ බං. වැඩක් නෑනේ බං දාලා. ඕකේ බං ඉතින් එහෙනම් අපි යමු එහා පැත්තේ අයිලන්ඩ් එකට ළමයි. යමු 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 යමු. බං මම ගත්තෙන් ගත්තා. කෙස්ට් එක බ්‍රිජින් අඩු. ඊ ඌ වැටුණා නේ බං. අඩු මං දැක්කෙත් නෑ බං ඌ නා. අඩු මාර එකක් බං ඉතකින්. කොහෙන්ද ඔයා ඔය එන්නේ ළමයා? වාට මාත් එක්ක ගහ ගන්න නම් බෑ කොල්ලෝ. ආ අර තියෙන්නේ. එයා බාගෙට හදලා තියෙන ළමයි. හරිද? ස්ලෝ බ්‍රිජින් කරමු බං. ෆාස්ට් බ්‍රිජින් පුරුදු නෑ බං. ඔය අවුරුදු ගානකට පස්සේ ගේම් එකට ආපුවම කොහමද බං ස්ලෝ ෆාස්ට් බ්‍රිජින් කරන්නේ බං? හිමීට ස්ලෝ බ්‍රිජ් කරමු. ඔව් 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 අඩෝ අඩෝ මං ක්ලච් කරා. හවු. ඕකේ ඕන එක. කොහමද මචං ගහමු දැන් නම් ගහනවා මචං.. හරිද? තාම එක සැරයක්වත් මැරුණේ. මැරලා අයිලන්ඩ් එකට බං ගියේ. අඩෝ අන්න අලු. හරි මාව දැක්කේ නෑ. අඩෝ දැක්කේ නෑ බං. ගියා බං උඹ නම් ලොල්ලා. ලොලන්තයෝ. ඔය හිටු මාත් එන්න. මං ඔයාව හොයාගෙන එනවා මරන්න කොල්ල. එයා වැටුණාද? වැටුණාද එයා? වැටිලා බං. අඩෝ වැටුණා වැටුණා වැටුණා. අපි යමන්. යමන් යමන් උගේ අයිලන්ඩ් එකට. Now this is the time. අඩෝ වැටුණා. This is the time for යමන් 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 යමන්. අඩෝ ලැග් වෙන්න එපා. අයියෝ බං ඉතින් යමන් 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 යමන්. අන්න අරු. මොකද බං ඌ? ඌ උඩට ගහනවා. මාර වැඩ්ඩෙන්න බං. හරි හරි ඔයාට පුළුවන් මට පුළුවන්. මං දැන් මේක කඩාගෙන ඉන්නවා. මට ඔයාලට මොලේ තියෙනවා. හරිද ළමයා? ඒ ඒ ඔයි අඩෝ වැදුනා. අඩෝ නයිස්. දිනනවා දිනනවා. හරි මචං ඔයාට මං මේක දිනන්න දෙන්නේ නෑ. මං දිනනවා මචං. කොහොම හරි මං දිනනවා. හරි හරි ළමයි හරි ළමයි පට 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 ස්පීඩ් ස්පීඩ් හැමදේම ස්පීඩ් කරමු. අඩු අඩු මං අයන් සෝඩ් එකක් ගත්තා නේ බං. අඩු එක්කෝ අඩු අඩු. ගියා බං ෂිෆ්ට් එක ඔබලා ගත්තා කියලා එතන ග්ලාස් එකක් දාලා මාර වැඩේ. අඩු ඒක ගන්න බෑද බං. එන්ඩ් ස්ටෝන් ඔල නෑ ග්ලාස් ටිකක් ගෝ. බෙඩ් එකත් ආරක්ෂා කරන්න එපා. අඩෝ බඩක් කෑ ගහනවා බං, කෑවෙත් නෑ බං දවල්ට. ඕකේ යන් යමු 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 පුතා. This is the time for the end. හරිද? අනිවා ෂුවර් මම මේක දිනනවා මචං, අනිවාර්යයෙන් මං දිනනවා. දිනුවේ නැත්තම් මම වීඩියෝ එක දාන්නෙත් නෑ බං. හරිද? කියන්න එපා. ආයේ මයින්ක්‍රාෆ්ට් වීඩියෝ ගේන්නෙත් නෑ මම මේක දින්නේ නැත්තම් බං. හරිද? සිරා ඈ. අන්න ගෑවුවා. අඩෝ වැදුනා නේ බං. අඩෝ නෑ වැදිලා නෑ නේද දෙකින්වත් බං. අවුලක් නෑ අවුලක් නෑ. ඔයා ඔය පැත්තට යනවා මගේ බෙඩ් එක කරන්න මං ඔයාගේ බෙඩ් එක කරනවා. ඔයාට එහෙම පුළුවන් නම් මට කොහොම පුළුවන්ද මචං? අඩෝ ඒ නිල් රතුයි පාට නේ බං. ගැලපෙන පාටවල් දෙකක් දාලා තියෙන මොන නැතත් බං. විරුද්ධවාදී අඩෝ අඩෝ ඒ වැටේ. අබ්බෝ තව ටිකකින් බීම බං. වැටුණා නම් එහෙම කුක් තමා හොඳටම. අඩෝ බෙඩ් ඩිස්ට්‍රොයිඩ්. අඩෝ මූ එච්චර දෙයක්වත් කරලා නෑ බං. මොකෙද්ද බං මූ? බෙඩ් ඩිස්ට්‍රොයිඩ් ඉස්. දැන් ඔයා ඉවරයි. අපි ගෝල්ඩන් ඇපල් ටිකක් ගමු ළමයි. ගෝල්ඩන් ඇපල්, ගෝල්ඩන් ගෝ කොහොම ගෝල්ඩන්? හරි ඔක ගමු, ඔක ගමු, ඔක ගමු. TNT එකකුත් ගමු බං. කෝකටත් ඕනේ වුණොත් එහෙම. ඕකේ. Golden, golden apple, golden apple, golden apple තමයි ජීවිතේ. හරි එන් චෙස්ට් එකට හරි තව ගෝල්ඩන් ඇපල් එකක් ගමු. ගමු ළමයි ගෝල්ඩන් ඇපල්. ගෝල්ඩන් ඇපල් තමයි ජීවිතේ. TNT එක ඕනේ. ඕක දාගමු. හරි ළමයි දැන් තියෙන්නේ this is the end. Now this is the end. Let the sky falls. මම ඉතුරු ටික දන්නේ නෑ ළමයි. ඕන එකක් කොහොමද? බ්‍රෝ. ඕකේ දැන් යා. දැන් ගහනවා මචං අර උඩ. හොම්බ රතු වෙනකෝ බං. Where is he at? ඌ අර ඉන්නේ. මට පේන්නේ ඌ ටූල් අප් වෙලාද? අඩෝ නෑ බං, ඌ ටූල් අප් වෙලා නෑ බං ගියා බං. කිත්ත බං ඌ. ගහපන්, ගහපන්, ගහ අයි ෂික් ෂික් ෂික්. ෂික් ෂික් ෂික්. Yes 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 yes. දාපන්. ඒ වැටි අංකෝ වොයිඩ් එකට වැටියන්. මුණා මුණා. අඩෝ ඊ දැක්කද ඌගේ බ්‍රිජින්? ඌ ෆාස්ට් බ්‍රිජ් එක නේ. හරි, ඔයා ඉතින් ෆාස්ට් බ්‍රිජ් කරගෙන ඉන්න. ඔන්න ඔහම දැන් ඔයා බිම මචං. හරිද? ඔයාට එච්චර දෙයක් බෑනේ බං. හරිනේ, හරි, ඔයා වැට්ටා. ඔයා වැට්ටා. දැන් ඔයා වැට්ටද? මං දැන් වැට්ටා කියන්නේ මොනවද? ඔන්න පුතා 1 2 3 දුවපන්. කපන් ගෝල්ඩන් ඇපල් එක. හරි, ඌ වැටුණා. ළමයි ගහපන්. අඩෝ, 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 දුවනවා. අඩෝ, මොකද බං ඌට ඒ පාර බ්ලොක් නැද්ද? අන්න, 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 ඉතින් මෝඩයා. අඩෝ, ඊ දින්නා. අඩෝ, දින්නවා. අඩෝ, දින්නා. අඩෝ, දින්නා බං. අඩෝ. අඩෝ, පුදුම සතුටක් තියෙන. අඩෝ, ඒ බියන් බයි ෆයිව් ගන්න හරි. අඩෝ, තෑ, අඩෝ, සතුටුයි බං දින්නා. ඉතින් thank you මේ වීඩියෝ බලුවට. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් බං ඔන්න කොහොම හරි මැච් එක දින්නා. එහෙනම් මචං අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මම බ්‍රේව්ලි කිං..